විනාඩියක් ඉන්න. ඔබේ ගෙදර කුණු කූඩේට යන ප්ලාස්ටික් බෝතල් වලින් මෙච්චර වැඩක් ගන්න පුළුවන් කියලා ඔබ හිතුවද? අද අපි බලමු ඔබේ ජීවිතේ ලේසි කරන සුපිරි ලයිෆ් හැක්ස් හතරක්. මුලින්ම වතුර බාල්දියකින් වතුර ඇද ගන්න හැමතිස්සෙම නැමෙන්න ඕනේ නෑ. ප්ලාස්ටික් බෝතලයකට පුංචි බෝලයක් දාලා හදන මේ සරල උපකරණය බලන්න. බාල්දිය ඇතුළට දාපු ගමන් බෝතලේ පිරෙනවා. හැබැයි එළියට ගද්දි බෝලය මූඩියට හිර වෙලා වතුර ටික සුරක්ෂිතව ඉතුරු වෙනවා. හරිම අපූරුයි නේද? ඊළඟට ගෙදර තියෙන පරණ ප්ලාස්ටික් පුටුව විසි කරන්න එපා. ඒකේ කකුල් කොටස් කපලා ඉවත් කරලා ශක්තිමත් ලණු හතරක් ගැට ගැහුවොත් ඔබේ ගෙවත්තට ලස්සනම ලස්සන ඔන්චිල්ලාවක් හදාගන්න පුළුවන්. සුව පහසු කොට්ටයක් තියලා බලන්න. ඒක ඔබේ නිදහස් වෙලාවට කියාපු තැනක් වේවි. ඒ වගේම ඔබ දවස් ගණනකට ගෙදරින් බැහැරට යද්දී වතුර දාන්න කවුරුත් නැද්ද? මෙන්න විසඳුම. ප්ලාස්ටික් බෝතලයක් අරන් ඒකේ මූඩියට පුංචි බටයක් සවි කරලා මේ වගේ පැලේ ළඟින් හයි කරන්න. දැන් දවස පුරාම බින්දුවෙන් බින්දුව පැලේට වතුර ලැබෙනවා. අවසාන වශයෙන් බෝතල් මූඩියක් කියන්නේ ලොකු හයියක් තියෙන දෙයක්. ලී කැබැල්ලකට මේ වගේ සවි කරලා ඔබේ ඇඳුම් හෝ බෑග් එල්ලන්න පාවිච්චි කරන්න පුළුවන්.